මේ වීඩියෝ එක දාන්න බිමල් රත්නායක සහෝදරයා ඇත්ත කතා කරද්දී අර හිටපු ඒ හොරුන් එක්ක අර අතට අත දීගෙන හොරුන්ට කඩේ ගිය ආණ්ඩුවල හිටපු අර හොරුන්ට කඩේ ගිය දේශපාලකයන් පාර්ලිමේන්තුවේ ඉන්නවනේ තව මැති ඇමති ගොල්ලෝ. දැන් එයාලාගේ තත්ත්වය බලද්දී බිමල් රත්නායක සහෝදරයා කියපු එක සහතික ඇත්ත. මෙයාලා ඉතින් මුස්ලිම් කියලා කියාගත්තු මුස්ලිම් මේ මැති ඇමති ගොල්ලෝ තමයි පාර්ලිමේන්තුවේ හිටියේ, දැනුත් ඉන්නේ ඒ වගේම තමයි. මේ අර මෙතන ගොඩක් ප්‍රශ්න ඇවිල්ලා තියෙන අර පොඩි වයසේ ඇවිල්ලා දරුවන්ව කසාද බන්දවල දෙන්න ඒක තහනම් කරන්න ඕන ඔය වගේ ඔය කතාව තමයි වැඩිපුරම අරගෙන ඉතින් මේ කාන්තාවන්ගේ විවාහය ගැන, ඉස්ලාම් කාන්තාවගේ විවාහය ගැන ගොඩාක් දේවල් කතා කරනවා. මේ මම මෙතන දෙයක් කියන්න කැමතියි. දැන් අර පොඩි දරුවා, ඒ කියන්නේ පොඩි ළමයින්ව අවුරුදු 9 අවුරුදු 7 ඉතින් ළමයිව කසාද බන්දවල දුන්නේ මේ ඒ කාලේනේ. දැන් මං හිතන විදිහට දැන් අවුරුදු 40ක් 50ක් ඒක ගියා. ඒ කාලේ ගියා. දැන් එහෙම වෙන්නේ නෑ. මේ ඒ වගේ කිසිම තැනක වෙන්නේ නෑ. අනිත් එක තමයි මේ ඉස්ලාම් කාන්තාවගේ විවාහය ගැන අරන් බලද්දී මේ පිරිමින්ට ඇවිල්ලා අර දැන් තමන්ගේ සැමියා ගිහින් දික් කසාද දානවා නම් විගාට සැමියාට හම්බ වෙනවා දික් කසාදේ. තමන්ගේ බිරිඳට හම්බ වෙන්නේ නෑ කියලා එහෙමත් කතාවක් තිබ්බා. හැබැයි ඒක බලන්නේ එක ක්‍රමයක් තියෙනවා. දැන් සැමියාට ඉතින් අකමැති නම් දැන් කාදි උසාවියේ ඇවිල්ලා හම්බ වෙන්නේ නෑ විගහට. හැබැයි කාන්තාවට තමන්ගේ බිරිඳ ගිහින් දික් කසාද දැම්මොත් තමයි විගහට හම්බ වෙන්නේ. සමහර කට්ටිය ඉතින් මොන මතයකින් මේ වගේ දේවල් එම වෙලේම එළියට අරගෙන මේ කතා කරනවද අනේ මං නම් දන්නේ නෑ. මේ අර හිටපු පහුගිය ආණ්ඩුවල හිටපු මුස්ලිම් කියලා කියාගත්තු මේ දේශපාලකයන්ට ඉතින් ඒ ගැන කිසිම මුස්ලිම් ජනතාව ගැන කිසිම මේ කැක්කුමක් නෑ, රුදාවක් නෑ. ඒ කියලා කිව්වොත් එයාලට අවශ්‍ය තිබ්බේ විල පාර්ලිමේන්තුවට ගිහින් එයාලට අවශ්‍ය දේවල් කරගන්න මුස්ලිම් ජනතාව වෙනුවෙන් මේ විල කතා කරන එයාලට අවශ්‍ය නෑ. ඉතින් මුස්ලිම් ජනතාවට ප්‍රශ්න 100ක් තියෙනවනේ. ඒ ප්‍රශ්න 100න් ඇවිල්ලා මෙයාලා කතා කරන ප්‍රශ්න දෙකයි. අනිත් එක එයාලගේ ප්‍රශ්න කතා කරන මෙතන වෙලාව මදි. දැන් මෙතන ඇවිල්ලා NPP ආණ්ඩුව ආවයින් පස්සේ මේක ඇත්ත කතාව, මේක කියන්නම ඕන, මෙතන ජාතිවාදියට මෙතන ඉඩ නෑ. ජාතිවාදිය, ආගම්වාදිය, බෙදුන්වාදිය මෙතන ඔව්වට ඉඩ නෑ. එයාලට සමාව දෙන්නෙත් නෑ. ඒ කියලා කිව්වොත් ලොකු අරගලයක් කරලා එච්චර කාලයක් ලොකු අරගලයක් කරලා දැන් NPP කියන JVP එකෙන් ඇවිල්ලා පෙරටුගාමින් ඔන්න ඔය වගේ පක්ෂවලින් ලොකු මේ වැඩ පිළිවෙලක් කරලා තමයි මේ ජාතිවාදී ඇවිල්ලා දැන් මේක එපා කියලා දැන් කරන්න කවුරු හරි ඉස්සරහට ආවොත් හරි එයාලට නිසලස දඬුවම දෙන්නේ. මේක හරි විදියට කරන්න ඕනේ. මේ රට තුල ඇවිල්ලා හැම මිනිසෙක්ම ජීවත් වෙන්න ඕනේ. සිංහල හෝ දෙමළ හෝ ක්‍රිස්තියානි හෝ මුස්ලිම් හෝ හැම ජාතියක්ම මේ රටේ තුල ජීවත් වෙන්න ඕන. අපිට අවශ්‍ය තියෙන්නේ ඒකයි. දැන් පහුගිය ආණ්ඩුවල ඇවිල්ලා ජාතිවාදිය කියලා එකක් මෙයාලා ඕක ගත්තොත් තමයි මෙයාලට මේ දේශපාලනය කරන්න පුළුවන්. හැබැයි NPP එකෙන් ඇවිල්ලා ඒව හිතන්නේ නෑ. එයාලා රට ගැනම විතරයි එයාලා හිතන්නේ. රට ඇවිල්ලා හොඳ තැනකට ගෙනියන්න තමයි මෙච්චර මහන්සි වෙන්නේ. එහෙම තියෙද්දි අපේ දැන් ඉස්ලාම් කියලා ඉතින් කියාගෙන ඉන්න දැන් අපේ මැති ඇමති ගොල්ලෝ අදටත් ඉන්නවා පාර්ලිමේන්තුවේ ඇතුලේ. එයාලට අවශ්‍ය තියෙන්නේ මොකක් හරි ජාතිවාදියක් වපුරලා මුස්ලිම් ජනතාවගේ හිත ඇතුළට ඇවිල්ලා වෛරය ඇති කරන්න. දැන් මේක ඇවිල්ලා මුස්ලිම් ජනතාවට සිංහල ජනතාවන්ගෙන් ඇවිල්ලා ප්‍රහාරයක් එල්ල වෙනවා කියලා කියපු ගමන්ම එතනින් ඇවිල්ලා බෙදුම්වාදී ඇති වෙනවා. ඊට පස්සේ බෙදුම්වාදී ඇති වෙච්ච ගමන්ම මේ දේශපාලකයන්ට ඒක ඇවිල්ලා මාර චූන් පට්ට චූන් එක. ඒ බෙදුම්වාදේ තියාගෙන ජාතිවාදේ වපුර වපුර තියාගත්ත තමයි උන්ට අර පාර්ලිමේන්තුවේ පුටුව අල්ලගෙන ඉන්න පුළුවන්. අපේ ජනතාව පොඩ්ඩක් කල්පනා කරන්න ඕනේ මේ නෝම්බි කාලේ ඇවිල්ලා මොකක් හරි දෙයක් ප්‍රශ්නයක් දාලා මුස්ලිම් ජනතාවට ඇවිල්ලා මොකක් හරි පැත්තකින් ඇවිල්ලා හිරිහැරේ කරන්නම තමා හැම දේශපාලකයෙක්ගේම හිත ඇතුලේ මේ මෙතන ඔළුවේ තියාගෙන ඉන්නේ ඒකයි. එතකොට දැන් අපි කල්පනා කරන්න ඕන, අපේ මුස්ලිම් ජනතාව කල්පනා කරන්න ඕනේ අපි මෙච්චර කාලයක් කොහොමද අපි මේ ලංකාව තුල ජීවත් වුනේ. අපිට ඇත්තටම අපිට නිදහසක් තිබ්බනේ, නැතුව නෙමෙයිනේ. අපිට හැම දෙයකින්ම ඇවිල්ලා අපිට නිදහසක් තියෙනවා. අපිට ඇවිල්ලා රෝහල්වල් තියෙනවා, අපිට පාසල් තියෙනවා, අපිට ඇවිල්ලා අපිට වැඩිපුරම දේවල් අපිට ඉතින් කසාදේ වුණොත් අපිට තනියම අපිට තියලා තියෙනවා කාදි උසාවිය කියලා තියෙනවා, දික් කසාදේ වුණොත් කසාදේට වුණොත් හැම දෙයක්ම අපිට තනියම තියලා තියෙනවා. එතකොට අපිට නිදහසක් ලැබිලානේ තියෙන්නේ. එතකොට මෙතන මේ දේශපාලකයන් තමයි මෙතන ඇවිල්ලා අර පත්තු කරන්නේ. ඒ කියන්නේ තිර පත්තු කරනවා මෙයාලා. අර ටයිම් බෝම් එක පත්තු කරනවා සිංහල ජනතාව, දෙමළ ජනතාව, මුස්ලිම් ජනතාව, ක්‍රිස්තියානි ජනතාව අතර ඇවිල්ලා ප්‍රශ්නයක් ඇති කරන්න. එතකොට මෙයාලා බැදෙනවා නේද? දෙපැත්තටම බැදිලා ඉන්නේ. එතකොට මෙයාලට ඇවිල්ලා ඉතින් මුස්ලිම් අයගෙන් ඡන්ද ටික ඔක්කොම ගන්න පුළුවන්. ඡන්ද ටික අරගෙන කවුරු හරි කෙනෙක් කියලා පාර්ලිමේන්තුවට යනවා. පාර්ලිමේන්තුවට ගියායින් පස්සේ එයාලා ඉතින් එයාලා සමහර දේවල් ඉතින් කරලා දෙනවා නැතුවත් නෙමෙයි. ඒකනේ මම කිව්වේ ප්‍රශ්නවල 100ක් තිබ්බොත් 100න් ඒ වෙලාව ප්‍රශ්නවල දෙක තුන එයාලා විසඳනවා. ප්‍රශ්නවල තුනක් විසඳනවා කියලා කියමුකෝ. එතකොට 97 ප්‍රශ්න 97 තියෙනවනේ මුස්ලිම් ජනතාවට. අද ලංකාවේ ඉන්න මුස්ලිම් දේශපාලකයන් හරිනම් ඇවිල්ලා අපේ ලංකාවේ ඉන්න මුස්ලිම් සමාජය වෙලා මේ වගේ විනාශ වෙන්නේ නැහැ. අද ලංකාවේ තුල ඇවිල්ලා වැඩිපුරම දැන් මත්ද්‍රව්‍ය පාවිච්චි කරන මුස්ලිම් තරුණයන් උත් ඉන්නවා ඒකේ. එතකොට මේ මෙයාලට ඇවිල්ලා මුස්ලිම් ජනතාව වෙනුවෙන් වැඩක් කරනවා නම් මෙයාලට ඔය ඔක්කොම ඉතින් පාර්ලිමේන්තුවේ මොකක් හරි මේ යෝජනාවක් කරලා මේක සම්පූර්ණයෙන්ම නතර කරන්න පුළුවන් නේ. තමන්ට අවශ්‍ය නෑ නේද? තමන්ගේ ගෙදර කවුරුත් එහෙම ඇවිල්ලා මත්ද්‍රව්‍ය පාවිච්චි කරන්නේ නෑ නේද? තමන්ගේ ගෙදර පවුල් වල කට්ටිය කවුරුත් බඩගින්නේ ඉන්නේ නෑ නේද? ආ? දැන් මේ නෝබි දවස් වලට ඇවිල්ලා දැන් ගොඩක් දැන් ඉන්නවනේ මැති ඇමති ගොල්ලෝ ඉන්නවා. දැන් එයාලා මේ මන්ත්‍රී ගොල්ලෝ ඉන්නවා. දැන් එයාලා ඇවිල්ලා දැන් මුස්ලිම් ජනතාවට ඉස්සර ඉතින් ගොඩාක් දේවල් දෙනවා. ඉතින් අර කෑම එහෙම ඒ කියන්නේ කණ්ඩ ඉතින් හාල් අරවා මේ ඔක්කොම දෙනවා. දැන් මේ මෙදා පාරේ ඇවිල්ලා එයාලා අඩු කරලා තියෙනවා. දෙන්නේ නැතුව ඉන්නේ දැන්. ඇයි කියලා කිව්වොත් එයාලට තරහව. මේ තරහව ඇවිල්ලා මෙයාලා පිරිමා ගන්නේ ඇවිල්ලා දැන් මේ NPP එකට ඡන්ද දුන්නනේ. ඒ හින්දා මෙයාලා ඒ තරහවේ පිරිමාලා තියෙන්නේ. අනිවාර්යෙන්ම අපේ ජනතාව පොඩ්ඩක් කල්පනා කරන්න මේ ලංකාවේ ඇවිල්ලා ප්‍රශ්න විසඳනවා නම් අද මෙලාට විසඳලා. අදටත් ඇවිල්ලා කාදි උසාවියේ මේ අපේ කාන්තාවන්ට අර දික්කසාද ප්‍රශ්නේ විසඳලා නෑ. අදට වෙනකම්ම ඔය ප්‍රශ්න තියෙනවා. මම නම් කියන පාර්ලිමේන්තුවෙන් ඇවිල්ලා හොඳ වැඩපිළිවෙලක් කරන්න ඕනේ. ඉන්න කාදිවරුන්ව පොඩ්ඩක් බලන්න කියලා. හොයලා බලන්න මේ කාදිවරුන් කොයි වගේ කාදිවරුන්ද? මෙයාලගේ ඇවිල්ලා මෙයාලා හින්දා කවුරු හරි ඇවිල්ලා අර හැලුවට පත් වෙලා තියෙනවද කියලා පොඩ්ඩක් හොයලා බලන්න ඕනේ. තේරුණාද? අර පොඩි ළමයිව කසාද බඳින ඒ කාලේ ඉවරයි. හැබැයි දැන් නම් ඔහොම කසාද බඳින්නේ නෑ. කසාද බඳලා දෙන්නෙත් නෑ කවුරුත්. මේ ඒව ගැන ඒක අත්හැරලා දාන්න. දැන් අර ළමයින්ව පොඩි ළමයින්ව කසාද බඳිනවා කියලා කියපු ඒ වචනේ දැන් ඒ වෙලාව අවශ්‍ය නෑ. දැන් ඒ වෙලාව සමාජයේ ඔහොම දෙයක් කරන්නේ නැහැ කවුරුත්. මේ ඒ කාලේ ඉඳලා මේ ඇවිල්ලා මුස්ලිම් වරුන් විතරක් නෙමෙයි මේ පොඩි වයසේ ඇවිල්ලා කසාද බැඳලා තියෙනවා. හැම ජාතියෙම කට්ටිය එහෙම බැඳලා තියෙනවා. හින්දු ඉන්දියාවෙන් බලද්දී අවුරුදු 8 9 කසාද බැඳලා තියෙනවා. ඒ කියන්නේ හින්දු වරුන් ඇවිල්ලා කසාද බැඳලා තියෙනවා. ඒ වගේ ගොඩක් ලංකාවෙත් එහෙම සිද්ධ වෙලා තියෙනවා. පොඩි වයස කසාද බැඳ කට්ටිය ඉන්නවා. දැන් බොරුවටත් එක මේක අල්ලගෙන හෙල්ලි හෙල්ලි ඉන්න අවශ්‍ය නෑ. ඒ කියලා අපේ මැති ඇමති ගොල්ලෝ හරි නෑ මුලින්ම. මෙයාලා හරි නම් එහෙම වෙන්නේ නෑ.